මේක ගන්න සාමාන්‍ය. බෝට්ටුවක්. බෞද්ධ යාත්‍රා. බෞද්ධ අර සාමාන්‍ය බෞද්ධ යාත්‍රා ඒක. මේ රැළ නෑ නේ රැළ. රැළ නෑ. නෑ. ඒ කියන්නේ කලපුව හින්දා වෙන්නේ නෑ. මේ ලස්සන ලස්සනේ. ඔව් ඔව් මං කිව්වේ ලස්සන ලස්සනේ. දකින්න එක තමයි. ආය දකින්න නෙවෙයි. ඔය නැවත දකින්න නෙවෙයි. මේ බොක් ආ ඔකට කොහෙද යන්නේ? නෙමෙයි කියන්නේ නෙමෙයි කියන්නේ. මේ දැස දකින්න ලැබෙන්නේ නෑ නේ. ආ ඔය දනවා. මඩ කලපුවේ. ලබන පාරද? ආ හොඳයි, මඩ කලපුව හොඳයි. ඈ මඩ කලපුව කොහොමද ගියේ උඹලා? යා හරිද? කොයිද කොයිද? මෙතන කවිල කවිලටද? නෑ ආපු කියන්න බෑනේ. නෑ ලවර්ස් ලීප් කියන්නේ මේකද? උඩ මේ උඩ. හරියන්නේ නෑ. ඒ තියෙන බලන්න. ඔතන මෙහාට යන්න දෙන්නේ නෑ. වෙනස නම් මෙතන පල්ලෙට යන්න පුළුවන් එතන. වහලා තියෙන්නේ. ගිහිල්ලා වැටලා දෙනවා කට්ටිය. ඒ ඉතින් වැටුණොත් ඉතින් ආ ලෝකෙ තුන්නේ තුන්නේ. අඩි 200ක් විතර තියෙනවා ඔහොම තිබ්බට. 200ට වැඩියද මං දන්නේ. ඔව්. අඩි 600ක්වත් ඇති මං හිතෙන හැටියට නම්. බලන්න කපට පේන්නේ නෑ ඒක. ඔය අපි බලන්න. බලන්න. උටෙන්. ඔව්. ආ බැලුවද? ආ බලන්න. ආ බලලා. දැකලා නම් පුරුදුයි. දැකලා පුරුදු කෑ ගහලා. ආ නංගි බලන්න. දකින්න අපි ඉඩ දෙන්න හොඳට බලන්න. ඔකට මෙහාට අපිට බලන්න. අම්මත් එක්ක තරහ වෙලා ආව නම් පයින් එපා කිව්වා. පයින් ගන්න අපි නම්. අම්මත් එක්ක තරහ වුණාට ගෑනු ළමයි පයින්නේ නෑ. ඈ කොල්ලොත් එක්ක තරහ වුණාම ඔය පයින්නේ. අර ගන්න අර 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 ගන්න. අර උඩ උඩ. මේක නම් අහුවෙන්නේ නෑ මචං. නෑ. ළඟින් ගන්න තිබ්බා. මේ හරියදී හිටියම නම් ගන්න තිබ්බා. අර ඒක කී මං ඔයා පරක්කු නේද? ඒක පරක්කු වැඩේ. අර එහෙම දෙන්නේ? නව පූජා කරපුවා. ඒ බලන්න දෙයක් නෑ පේන්නේ නෑ ගස්. ගස් මෙතන මෙහෙ බැලුවේ කට්ටිය කියලා බැලුවනේ. ඊළ වැටුණානේ කට්ටිය. ඊට පස්සේ දෙන්න නෑ ඉතින් හොඳයි ඇත්තටම නේද නෑ. නැත්තම් ඉතින් අපි හොඳක් නෑ. මුද නිස්කරණය කරන්නේ. නෑ හැමදාම වහලා තියෙන්නේ. අරින්නේ නෑ වහලා තියෙන එක හොඳයි ඇත්තටම නෑ. වහලා උනත් යනවනේ ඔක නේද? අපේ කට්ටිය කිව්වොත් ඔක දෙක තුන දවසට වැටෙනවා එහෙනම්. නෑ නෑ ගියා අපි ගියා ගිය මේ මාස දෙක තුන ඉස්සෙල්ලා ඇවිල්ලා. දැන් අපිත් ආවනේ ගිය මාසෙත් ආවනේ. වහලා තිබ්බේ. නෑ අපි කියන්නේ. කොහොමද වහන එක හොඳයි. වහලා තියෙන හොඳයි කොහොමද? පොඩි ළමයි ගියා ගියාම කවුද? වරින් කියන චාන්දිනී කියලා එයත් ගියා දෙන්න ගියා. ඉතින් ඉතින් මේ කට්ටිය මූ මාළු ඇල්ලුවා. මූ ජෙබේ ඉන්නේ අපිට හොඳ තිබ්බට. හ්ම් හ්ම්. මේ හැදිලා තියෙන ටික.